සුබ දවසක්. ඉතින් මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරා මේ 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 මදර් බෝඩ් එකම මේ පැත්තම මේ කොරෝඩ් වෙලා ඩැමේජ් වෙලා තියෙනවා. මේකේ මේ ෆෝල්ට් එක ගැනත් මං පොඩ්ඩක් කතා කරා. ඉතින් මං දැන් සර්විස් කරලා ඉවරයි. දැන් ඔයගොල්ලන්ට බලා ගත හැකි සර්විස් එකේ ක්වොලිටි එක කොහොමද කියලා. සර්විස් එකේ ක්වොලිටි එක මොන වගේද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ ලැප්ටොප් එක ඩෙස්ක්ටොප් එක ලස්සනට සර්විස් කරලා ඔයාගේ මදර් බෝඩ් එකේ තියෙන දෝෂය නියම විදියට සකසාගෙන වැඩි කාලයක් තමන් වැය කරන මුදලට සරිලන විදියට හොඳ රිපෙයාර් එකක් කරගෙන වැඩි කාලයක් ඒ උපකරණය භාවිතා කර ගැනීමට හොඳ අවස්ථාවක් ලබා ගන්න පුළුවන් මේ විදියට සර්විස් කිරීමෙන්. ඉතින් ඩෙස්ක්ටොප් ලැප්ටොප් සර්විස් සඳහා විමසන්න අමිලා ලැප්ටොප් සෙන්ටර් පානදුර. ඉතින් මේ සර්විස් එක කරලා ඉවරයි. දැන් මට තියෙන්නේ මේක ඉතුරු වැඩ ටික කරන්න. රිපෙයාර් එක කරන්න තියෙන්නේ. ඉතින් මම රිපෙයාර් එකත් කරලා ආයි වීඩියෝ එකක් දාන්න බලන්නම්. ඉතින් ඕක තමයි සර්විස් එකේ වෙනස. හරි. බොහොම ලස්සනට ක්වොලිටි එකට වැඩේ කරලා තියෙනවා. මේ අර ඉස්සෙල්ලා පෙන්නපු තැන්. හරි. ඉස්සෙල්ලා පෙන්නපු තැන් මේ. හරි මේ තියෙන අර IC එක. හරි. IC එකේ තිබ්බ තැන. හොඳයි. ඔකයි තත්ත්වේ. Laptop desktop repairing, servicing, upgrading මේ හැම දෙයකටම අමිලා ලැප්ටොප් සෙන්ටර් හා සම්බන්ධ වෙන්න පුළුවන් නම් ඔයගොල්ලන් කාලයත් මුදලත් වටිනාකමත් තියාගෙන වැඩේ පිළිවෙලකට කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි.